Hello guys, ඉතින් අද මම ගෙනහලා තියෙන software එකකට පුළුවන් ඔයාගේ voice එක record කරන්න, voice එකේ තියෙන noise අයින් කරගන්න, voice එක edit කරගන්න වැනි supreme දේවල් free ම කරගන්න පුළුවන් software එකක් අද මම ගෙනහලා තියෙනවා. ඉතින් මේක free දෙන software එකක්. අපි බලමු කොහොමද ඔයාගේ PC එකට laptop එකට මේක install කරගෙන voice එක edit කරගන්නේ කියලා. ඉතින් වීඩියෝ එකට යන්න කලින් අපිව තාම subscribe කරලා නැත්නම් subscribe කරලා එකතු වෙන්න. නොතෙන් දරක් තිබුත් අනිවාර්යෙන් comment එකක් දාලා අහන්න මම අනිවාර්යෙන් reply කරනවා. මම මේ Audacity ලාගේ official website එකේ link එක පහළ description එකේ දාලා තියෙනවා. ඔයා ඒක click කරාට පස්සේ මෙන්න මේ වගේ website එකකට තමයි එන්නේ. මේ software එක Windows වලට, Linux වලට, Mac වලට ඕන එකකට support කරනවා. ඔයාට මේ Audacity software එක download කරන්න තියෙන මේ download Audacity කියලා tab එකක් තියෙනවා. ඒක click කරන්න. ඒක click කරාට පස්සේ ඔයාගේ PC එකට ඔටෝම download වෙන්න පටන් ගන්නවා මේ Audacity ලාගේ software එක. හරි එහෙම download කරලා install කරාට පස්සේ ඔයාට මෙන්න මේ වගේ icon එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඔයා software එක open කරගන්න. ඔයා software එක open කරාට පස්සේ මෙන්න මේ වගේ interface එකක් තමයි ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. අර ඔයාලට වගේ plug කරලා තියෙන mic එක මෙන්න මෙතන click කරලා ඔයාලට බලා ගන්න පුළුවන්. ඔයාලට වගේ audio එක record කරගන්න තියෙන මෙන්න මෙතන තියෙන රතු පාට button එකක් ඒ click කරලා ඔයාලට record කරගන්න පුළුවන්. ඔයාලට මේක keyboard එකේ R අකුර press කරලත් audio එක record කරගන්න පුළුවන්. හරි අපි හිතමු ඔයාගේ record කරගත්ත audio එකේ noise එක වැඩි කියලා. ඉතින් ඔයාලට මේ noise එක අයින් කරගන්නත් පුළුවන්. හරි ඔයාගේ audio track එකේ noise එක වැඩිපුරම තියෙන තරක් select කරගන්න ඕනි. noise එක වැඩිපුරම තරක් select කරගන්න තියෙන ඔයාගේ mouse එකේ noise එක වැඩිපුරම තියෙන තැන select කරලා drag කරන්න. හරි ඊට පස්සේ noise එක remove කරගන්න ඔයා මෙන්න මෙතන තියෙන effect කියලා එකක්. ඒක උඩ click කරගන්න ඕනි. ඒක click කරලා පල්ලෙහෙන් බලා ගන්න පුළුවන් noise removal and repair කියලා tab එකක්. ඒකිනුත් පල්ලෙහා බලා ගන්න පුළුවන් noise reduction කියලා තියෙනවා. ඒක උඩ click කරන්න. හරි ඊට පස්සේ මෙන්න මේ වගේ tab එකක් open වෙනවා. මෙතනින් ඔයා මෙන්න මෙතන get noise profile කියන එක උඩ click කරගන්න ඕනි. දැන් තියෙන ඔයාගේ audio එකේ noise එක remove කරගන්න ඕනි කොටස තෝරලා දෙන්න. අපි හිතමු මේ ඔයාගේ මුළු audio track එකේම noise එක අයින් කරගන්න ඕනි කියලා. ඒකට ඔයා කරන්න ඕනේ මේ මුළු audio track එකම මේ select කරගන්න ඕනේ. ඒකට ඔයාට keyboard එකේ control එකයි A අකුරේ press කරලා මුළු audio track එකම select කරගන්නත් පුළුවන්. දැන් ඔයාට බලා ගන්න පුළුවන් මුළු audio track එකම select වුණා. හරි දැන් මේකේ noise එක remove කරගන්න යන්න තියෙන ඉස්සෙල්ලා වගේම effect ගියා, noise removal and repair ගියා, noise reduction යන්න. ඊට පස්සේ මෙතනින් ඔයාට ඕනේ අගයන් ටික දීලා okay කරන්න. ඔයාට ඕන නම් noise remove කරන එකේ preview එකක් බලා ගන්නත් පුළුවන්. ඔයාට මේකේ noise එක remove වුණා මදි වගේ නම් මෙතන තියෙන අගයන් ටික වෙනස් කරලා බලන්න තියෙන්නේ. හරි දැන් ඔයාට ඊගාවට එන ප්‍රශ්නයක් තමයි අපි මේ edit කරගත්ත audio එක save කරගන්නේ කොහොමද කියලා. ඒකට ඔයාලා කරන්න තියෙන්නේ මෙතනින් file ගිහිල්ලා පහතින් බලා ගන්න පුළුවන් export කියලා. ඒක click කරලා එතනින් audio type එක select කරලා දෙන්න විතරයි. දැන් file එක save වෙන්න තැන තෝරලා දෙන්න විතරයි අපිට තියෙන්නේ. ඊට පස්සේ මේක ඔටෝම save වෙනවා. එහෙනම් වීඩියෝ එක හොඳයි නම් subscribe කරන්න අමතක කරන්න එපා. ඉස්සෙල්ලා කිව්වා වගේ නොතෙන් තැනක් තිබ්බොත් අනිවාර්යෙන් comment එකක් දාලා අහන්න මම අනිවාර්යෙන් reply කරනවා. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. කැමති නැද්ද මිලියන ගණන් views යන විදිහට YouTube එකට වීඩියෝ අප්ලෝඩ් කරන්න? එහෙනම් ඔය suggest කරන වීඩියෝ බලන්නකෝ.